සෙලාන් බැංකුව සුහද හදක් ඇති දේශීය බැංකුව ප්ලාස්ටික් කියන්නේ සාමාන්‍ය ජන ජීවිතයට අත්‍යවශ්‍යම දෙයක්. අද අපි කතා කරන්න සූදානම් වන්නේ ප්ලාස්ටික් අමුද්‍රව්‍ය ව්‍යාපාරයේ විශිෂ්ට ව්‍යාපාරිකයෙක් ගැන. ඒ විතරක්ම නෙමෙයි ආහාර සම්බන්ධව වගේම රසායනික අමුද්‍රව්‍ය සම්බන්ධවත් ඔහු විශිෂ්ට ව්‍යාපාරිකයෙක්. අපි බලමු ඔහුගේ ව්‍යාපාර ස්වභාවය කොයි වගේද කියලා. JK Holdings යනු ව්‍යාපාර ක්ෂේත්‍ර ගණනාවක නම දිනු ආයතනයක්. प्लास्टिक अमुद्रव्य सह रासायनिक अमुद्रव्य आनयन क्षेत्रे इहल विश्वासदायी आयतनयक बवट जेके होल्डिंग्स पत्व सिटिनवा के जयजीवन महता जेके समूह व्यापारे कलमनाकार अध्यक्षवर्या वशेन कटयुतु करनवा अभी तक अद इन्ने जेके समूह व्यापारे कलमनाकार अध्यक्षतुमा जयजीवन महात्मा मम केमति ओबतुमागेन दनगन्न මට කියන්නකෝ ඔබේ ව්‍යාපාරය සම්බන්ධව ව්‍යාපාරයේ කොච්චර විහිදලා තියෙනවද මොන මොන වගේ දේවල්ද ඔබේ ව්‍යාපාරය ඇතුළේ සිද්ධ වෙන්නේ අපේ group of companies අපි ඉන්නවා chemicals industrial chemicals plastic raw materials and logistics specialized temperature control warehousing and food especially perishable cargo so අපි මේ මේ ආදා අපි import කරලා लोकल डिस्ट्रीब्यूट कर मुनवद निष्पादन आश्रित प्लास्टिक रॉ मेटीरियल वाला गोडा प्लास्टिक चेयर्स प्लास्टिक बैग्स एवं पैकिंग आइटम्स एवं मेकिंग प्लास्टिक रॉ मेटीरियल वाले अदाने आप स्पेशलाइज्ड लाइक फूड ग्रेड मेटीरियल्स स्पेशलाइज्ड तीन अनेक फूड आइटम्स फुड ऐटम अभी दंड मोम पोटेटो ऑनियन गार्लिक सो अभी इंडियनिंग करना मार्केटिंग करना अनी स्पेशलाइज्ड कूल रूम तीन एव स्टोव करला नरक बल्ट के विकन अनी इंडस्ट्रियल केमिकल्स अभी मे ब्लीचिंग पाउडर वगे स्पेशलाइज्ड इंडस्ट्रियल केमिकल्स करना ඔබතුමාගේ මේ ව්‍යාපාරයේ අංශ කිහිපයකට විහිදලා තියෙනවා. හැබැයි විශේෂයෙන්ම මේ ප්ලාස්ටික් අමුද්‍රව්‍ය එහෙම නැත්නම් රෝ මැටීරියල් නේ ගෙන්නන්නේ. ඒතර දැන් අපිට කොහෙන්ද ඔවා ගෙන්නන්නේ ඔබතුමා? ඒතර කොයි කොයි වගේ ටැංක් වලට බෙදා හරින්න කියලා පොඩ්ඩක් කියමුද? මේක ඔවා ගෙන්නන්නේ ඇක්චුලි ප්ලාස්ටික් රෝ මැටීරියල් කියන්නේ ක්‍රූඩ් ඔයිල් එකේ බයි ප්‍රොඩක්ට් එක. සෝ මේවා ගොඩක් එන්නේ මිඩ්ල් ඉස්ට් වලින්. ඒවා මෙයා ගෙනල්ලා මේ ඇවිල්ලා මේ ලෝකල් ඉන්ඩස්ට්‍රීස් තියෙනවා. කියන්නේ මා ප්‍රමාණ කරන බිග් ඉන්ඩස්ට්‍රීස් තියෙනවා. පොඩියට කරන කට්ටිත් ඉන්නවා ගොඩක්. इगलंत कैट करें मेवलिंग पड़ी पड़ी कटे गुड़ाक अदन प्लास्टिक वलिंग सोप के सेफ्टी हेलमेट्स अदन एंड कोम इकान पना एव अदन एवा गुड़ा देवल अदन एवाट हरियाणा कलरिंग पिक मंडस तब गेनो गेनवादेन मेक व्यापार तत्व व्यापार स्वभाव है भाई मे මේක ලේසි පහසුවෙන් නැතිව තියෙන පටන් ගන්න තැන. ඔව්. පටන් ගන්න තැනට අපි යන්න. කොහොමද පටන් ගත්තේ කොහොමද මෙච්චර දුර ආවේ කියලා කතා කරමු. ඇත්තට මේ ප්ලාස්ටික් ඉන්ඩස්ට්‍රීස් එකේ පටන් ගත්තේ අපි තාත්තා. දැන් අවුරුදු 45කට කලින් එයා පටන් ගත්තේ මේක. ඊට පස්සේ එයා මේක කරගෙන ගියා. එයා ලෝකල් වලින් ලෝකල් ට්‍රේඩින් කරේ. ලෝකල් වලින් අරගෙන විකුණන විකුණන බිස්නස් එක කරගෙන හිටියා. ඊට පස්සේ අපි ඉගෙනගෙන ආවට පස්සේ ඒක බාර අරගෙන එතකොට කම්පැනි එකයි තිබුණේ. දැන් අපේ ගාව කම්පැනි පාක් විතර තියෙනවා. එක්ස්පෑන්ඩ් කරා මේක බිස්නස් එක. එක්ස්පෑන්ඩ් කරලා මේක ඉම්පෝට් කරන්න පටන් ගත්තා. තාත්තලා ඉම්පෝට් කරන්න බය වෙලා හිටියා. ඒ කියන්නේ මේකේ කොහොමද ඉම්පෝට් කරන්නේ නැත්නම් ආබරේ බඩු ගෙනල්ලා ක්ලියර් කරන්නේ කොහොමද? උඩ ඒ ඉම්පෝට් කරපු කට්ටිය ගාව තමයි ගලන් බඩු ගත්තේ. ඊට පස්සේ අපි තාත්තත් ඉගෙන ගත්ත එක්කෙනෙක් ඒ වුණාට බය වෙලා හිටියා. ඊට පස්සේ අපි ඒව ඕපන් කරලා ඒව ඉම්පෝට් කරලා प्राइसेस अडू करा क्या मीडिया स्टेट अकाउंट नती अभी प्राइसेस अडू कर दिन्न पुलवाना दैंग मम बार अरगना और विसो बिजनेस और गान पर्ण व्यापार टिकेन टिकेट टिकेन टिकेट इस तरह ओण तरह चैलेंज तीन अभियोग तीन मेवा मून दून को मेवा जयग्रहण लेकिन स्पेशली प्लास्टिक रॉ मेटीरियल गुड़ा तीन ताम
ඒ ප්ලාස්ටික් කවිලා එන්වයරන්මන්ට් ෆ්‍රෙන්ඩ්ලි නැහැ කියනවා ඒ ඒ වගේ ඒවා ගොඩක් තියෙන ඉඳලා මේ ඉන්ඩස්ට්‍රි එකේ ගොඩක් තියෙනවා මේ ස්පෙෂලයිස් ඇඩිටිව්ස් තියෙනවා ඒ කියන්නේ එන්වයරන්මන්ට් ෆ්‍රෙන්ඩ්ලි කරන්න පුළුවන් මේක ඩිග්‍රේඩ් වෙන්න ඇඩිටිව්ස් තියෙනවා මේවා ඔක්කොම අපි මේවට ඉන්ක්ලූඩ් කරා ඉන්ක්ලූඩ් කරලා දැන් අපෙන් මේ ගන්න කස්ටමර්ස්ලාට මැනුෆැක්චරර්ස්ලාට මේවා කියලා දෙනවා අපි කියලා දීලා ඒවා ඇඩ් කරන්න කියලා මේවා මේ ඩිග්‍රේඩ් වෙන්නේ කොහොමද අනිත් එක ඇත්තටම ප්ලාස්ටික් එකේ ගොඩක් මේ මිනිසු මේ පාවිච්චි කරන්න දන්නේ පාවිච්චි කරලා පාර විසිකල් යනවා ඒක ආයතනකට විසි කරා නම් ඒක රීසයිකල් කරා නම් ප්ලාස්ටික් වගේ මේ එන්වයරන්මන්ට් ෆ්‍රෙන්ඩ්ලි මේ මැටීරියල් එකක් නැහැ හේතුව තාම ප්ලාස්ටික් එකට රීප්ලේස්මන්ට් එකක් තාම හොයාගන්න නැහැ ලෝකේ ස්පෙෂලි ෆුඩ් ඇයිටම් එකක් අපි වැකියුම් පැක් කරාම ප්ලාස්ටික් එක විතරයි ඒක කරන්න පුළුවන් පේපර් එකේ කරන්න බෑ වෙන බොටල් ඒවා යූස් කරා නම් එක්ස්පෙන්සිව් ඉතින් අඩුවට දෙන්න ඕනේ මිනිසුන් ඉතින් මේකේ තිබුණ ගොඩාක් චැලෙන්ජස් තිබුණා ඉතින් ඒ වගේ ඒවා ඔක්කොම අපි ස්ටඩි කරලා ඇත්තටම ගොඩක් ස්ටඩි කරන්න ඕනේ මේකට ගොඩක් එක්සිබිෂන්ස් මේ සෙමිනාස් වලට ගිහිල්ලා ටයිම් ටිකක් ස්පෙන් කරන්න ඕනේ ඒවා ගෙනල්ලා ලංකාවට මේ අපේ නොලෙජ් එක ගෙනල්ලා මේ අපේ කට්ටියට කියලා දෙනවා අපි එහෙම තමයි මේ චැලෙන්ජස් වලින් එලියට එන්නේ ජේකේවල් මහතාගේ අදහස තම ව්‍යාපාර දියුණුවේ රහස තම පාරිභෝගිකයන් බවයි පාරිභෝගික විශ්වාසයේ රැකින පරිදි ඉහළ ප්‍රමිතියේ නිෂ්පාදන සහ සේවාවක් ලබා දීමට JK සමූහ ව්‍යාපාරය නිරන්තරයෙන් කැප වී සිටින බව ඔහු පවසනවා ඊළඟ කාරණාව තමයි දැන් කවුද ඔබේ ව්‍යාපාරයට අතහිත දුන්නේ කවුද උදව් කරේ ඇත්තටම උදව් කරේ කිව්වා නම් මම නම් ගොඩක් කියන්නේ මගේ කස්ටමර්ස්ලායි මගේ ස්ටාෆ් එකලංගි උදව් නැතුව මේ මෙච්චර ලොකුට ව්‍යාපාරයක් කරන්නත් බෑ දැන් අපේ කම්පැනි පාත් තියෙනවා එමේ එකටම අපිට යන්නත් බෑ එමේ කේ මොනවද වෙන්නේ කියලා මේ පර්සනලි බලන්නත් බෑ ඒකට ඒවට ඉන්න මේ ස්පෙෂලයිස් මේ මැනේජර්ස්ලා ඉන්න ස්ටාෆ්ලා තමයි ගොඩක් උදව් කරන්නේ ඇන් අපේ කස්ටමර්ස්ලා එකලංග නැතුව මේ ව්‍යාපාරය ගෙනියන්න බෑ මේ මොනාරි ප්‍රයිසස් ප්‍රශ්නයක් ආවත් ඒකලා අපිත් එක්ක කතා කරනකොට අපි ඒක ඉමිඩියට්ලි කේට කරන්න ඕනේ ඊට පස්සේ මුදල් ඕනේ නම් අපි යන්න ඕනේ ඇවිල්ලා බැංකුවට සෝ අපි නම් යූස් කරන්නේ සැලන් බැංක් එක ඉතින් බැංක් තමයි මේ බැංක් එකේ අනිත් එකේ බැංකෙත් කොහමද ගනුදෙනු ඕගලන් කරන්න කියලා තියෙනවා හරියට කරා නම් බැංක් ඕන තරම් උදව් කරනවා සැලන් බැංක් එක ඇවිල්ලා අපි බිස්නස් එක කරගෙන යනකොට අපි තව බැංකුවත් එක්ක කරාම එනි කම්පැනි හැස් අර අප් ඇන්ඩ් ඩවුන් ඉතින් අපිට මේ ප්‍රශ්නේ ආවා එනකොට අපි අර බැංකේ කතා කරා ඒගලන්ගේ පරණ බෝඩ් එක ඒ වෙලාවේ චේන්ජ් වුණාම අලුත් බෝඩ් එකට ඇවිල්ලා ඒගලන්ට වෙලාවක් ගත්ත කස්ටමර් ඇඩෙන්ටිෆයි කරන්න ඒකට අපිට බිස්නස් නවත්තන්න බෑ ඒ වෙලාව තමයි මේ සැලන් බැංක එකේ ඉස්සරහට ආවේ ඇවිල්ලා දී කේම් ෆෝවර්ඩ් ඒගලන් ස්ටඩි කරා අපේ ස්ට්‍රීට් ටික ස්ටඩි කරපු ගමන් සැලන් බැංක එක අපිට ගොඩක් දේවලින් උදව් කරා ඒ කියන්නේ ඉම්පෝර්ට් ලෝන්ස් වලින් උදව් කරා වෙහිකල්ස් වලට මේ ගන්න ට්‍රාන්ස්පෝර්ට් වෙහිකල්ස් වලටත් උදව් කරා ඒ වගේ සැලන් බැංක ඇවිල්ලා ගොඩක් තැන්වල අපිට උදව් කරලා මේ එමේලාම් ටච් එකේ ඉන්නවා අපේ මේ ෆිනෑන්ස් මැනේජර්ත් එක්ක ඉඳලා ඒක මේ අරිට කරගෙන යනවා ඒකලා සාමාන්‍යයෙන් ව්‍යාපාරයක් කරන කෙනෙක් දන්නවා තමන් කොහොමද අභියෝගත් එක්ක මේ හැලහැප්පීම් එක්ක තමන්ගේ ව්‍යාපාරය දියුණු කරගන්නේ කියලා. හැබැයි අලුතෙන් කෙනෙක් එනවා නම් එයාට හිතා ගන්න අමාරුයි කොහොමද අපි අපේ ව්‍යාපාරේ ඉස්සරහට අරගෙන යන්නේ කියලා. අරයට කිව්වා නම් කවුරු හරි වැඩක් අලුත් කම්පැනි එකට ගියා නම් ඒ කියන්නේ ස්කූල් ලීව කෙනෙක් ප්ලාස්ටික් ඉන්ඩස්ට්‍රි එහෙම නැත්නම් ෆුඩ් ඉන්ඩස්ට්‍රි හරි ඕන ඉන්ඩස්ට්‍රි එකට ගියා නම් අවුරුදු අඩුම ගාන අවුරුදු පහක් ඉගෙන ගන්න ඕනේ. සමහර ළමයි අවුරුදු දෙකක් ඉගෙන ගත්ත ගම ඔක්කොම දන්නවා කියලා එළියට එනවා. ඒ අවුරුදු දෙකෙන් බෑ. ඒ කියන්නේ අවුරුදු පහක්ම යුනිවර්සිටි එකේ ගිහිල්ලා MBBS කරනවා වගේ අවුරුදු පහක් ඉගෙන ගන්න ඕනේ. ඒ කියන්නේ බිස්නස් ගැන හොඳට ඉගෙන ගන්න එළියට ආවට පස්සේ ඊළඟට බිස්නස් ගැන හොඳ නොලෙජ් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔබේ පියාගේ ව්‍යාපාරය ඔබ වෙනස් කරනවා, අලුත් කරනවා. එතකොට ඔබත් අවුරුදු ගාණක් මේක ඇතුළේ හිටියද? මම අවුරුදු 8ක් විතර තාත්තත් එක්ක වැඩ කරා. මොනවද කළේ? තාත්තත් එක්ක වැඩ කරනවා කියන්නේ එමෝටම තියෙන අමාරුව තමයි අපිට තිබුණේ. යාව ඉස්සල්ලාම මේ බඩුත් අදින්න කියනවා. බඩු මේ වෑන් එකේ බඩු දාන්න ඕනේ, බඩු අදින්න ඕනේ, ඩ්‍රයිවිං කරන්න ඕනේ. ඒ වගේ මේ බේසික් ඉඳලා තමයි දෙන්නේ. අපිට මේ MD පුටුව දෙන්නේ අවුරුදු 7කට පස්සේද? නෑ ඒත් දුන්නේ නෑ. මැනේජර් කරා අවුරුදු 7කට පස්සේ.
ඊට පස්සේ MD වුණා මේ අවුරුදු 10කට පස්සේද කොයිද ඔක්කො දැන් දන්නවා කවුද මේ පොඩි වැඩක් කරත් මොන වගේ මිස්ටේක් එකක් ලං කරයිද කියලා අපි දන්නවා ඒක නිකම් ඒ කියන්නේ මේ බොඩි ලැන්ග්වේජ් එකම හොයා ගන්න පුළුවන් ඒගොල්ලෝ මොන වගේ මිස්ටේක් එකක් කරනවද කියලා දැන් අර කිව්වනේ ව්‍යාපාරයේ පොඩි බැස්මක් තිබ්බ කියලා එතකොට ඊට පස්සේ අපිට ආපහු වෙන කොරෝනා කාලේ දැන් මේකට ලේසි පහසු නෑ මේව හැන්ඩල් කරන එක එතකොට කොහොමද සේවකයෝ තියාගත්ත සේවකයන් පඩිනක් තියාගත්තේ බෝනස් ලබා දුන්නේ මේව කරාද ඔබ ආදෙන ඇත්තට වර්ල්ඩ් ඉකොනොමික් ක්‍රයිසස් එකක් ආවා 2008 ඒට ඒක අපිටත් ආවා ඒතුව රෝ මැටීරියල් ප්‍රයිසස් අපි ගොඩක් ගණන් දීලා ගත්තා ඊට පස්සේ ගොඩක් අඩු වුණා වර්ල්ඩ් එක ඔයිල් ප්‍රයිසස් අඩු වෙච්ච ගමන් මේව අඩු වුණා අඩු වෙච්ච ගමන් අපිට ලොකු ගාණක් පාඩු වුණා එතකොට අපි ඒකෙන් කොහොම හරි එලිට ආවා එතකොටත් බැංකු උදව් කරා අපිට ඒ කියන්නේ මේ ලෝන්ස් ටික ගෙවන්න කල් දුන්නා ඊට පස්සේ ඔක්කොම එලිට ආවට පස්සේ ආපහු 2018 මේක ඉමින් පටන් ගත්තා ඉමින් පටන් අරගෙන ආපහු ඩ්‍රොප් එකක් තිබුණා ඒ ඩ්‍රොප් එකෙන් එලියට එන්න ඔන්න මෙන්න තියෙනකොට තමයි කොරෝනා ආවේ ඒත් අපේ ආයතනයේ එක්කෙනෙක්ටවත් බෝනස්වත් කපලා නැහැ අද වෙනකම් පඩිවත් අඩු කරලත් නැහැ ගෙවල් නැතුව තිබුණේ නැහැ අලුතෙන් කට්ටි දෙරට ගත්තා අපි ගාන පඩිත් වැඩි කරා අපි වැඩි කරා කියන්නේ නෝමල් වැඩි කරන ලොකු ගානකට වඩා ඒච්චර වැඩි කරන්නේ නැතුව සාමාන්‍ය ගානක් වැඩි කරා අපි වැඩි කළා ඔක්කොම දුන්නා ඒකත් නැතුව අපේ වැඩ කරපු කොමට මේ කොරෝනා කාලේ මේ බඩු මුට්ටු ගන්න බැරුව හිටියා ඒවත් අපි ඉගලන්ට ගෙනල්ලා දීලා ඒවත් උදව් කරා ස්ටාෆ් ගොඩක් අපිට උදව් කරා ස්ටාෆ් අපි ගාව ගොඩක් මේ අපි ළඟ වෙලා හිටියා ඒ කියන්නේ ඒගොල්ලන් හෙල්ප් මිනිස්සුගේ පාස් එක අරගෙන පොලිසියෙන් පාස් එක කොහොමරි අරගෙන ඒගොල්ලන්ගේ ඒරියා වල අරගෙන ඇවිල්ලා වැඩ කරා කොහොම වැඩ කරලා අපිට ගොඩක් උදව් කරා උදව් කරපින්ද ඇත්තටම කිව්වනම් ඒ කාලේ අපිට කලින් කරපොඩට ඒ කාලේ අපි හොඳට කරා අපි ටාගට් ඇචීව් කරා ඒ වගේ බැංකු ගොඩක් උදව් කරා මේකේ ආණ්ඩුවත් අපිට උදව් කරා බොහොමත් මිසූතිවන්ත වෙනවා ඔබතුමාට ඔබගේ තුමාගේ අදහස් වලට මේ බොහොම වටිනා අදහස් පෙළක් අපිට ලැබුණේ මොකද හේතුව සමහර වෙලාවකට ව්‍යාපාරයක් කරනකොට තමාගේ අත්දැකීම් විතරක් ඉස්සරහට අරගෙන එනවා හැබැයි අත්දැකීම් එක්ක තව කෙනෙකුට කොහොමද ව්‍යාපාරයක් දියුණු කරගන්නේ ව්‍යාපාරයක් එක්ක ඉස්සරහට යන්නේ කොහොමද කියන කාරණාවත් මේ කතාවේදී පැහැදිලි වුණා ඉතින් ඒ නිසා ඔබටත් හැකියාව තිබෙනවා ඔබේ ව්‍යාපාරය දියුණු කරගන්න මේ අදහස් එකතු කරගෙන ඒ වගේම අපි සූදානම් වෙනවා ඉදිරියේදීත් මේ වගේම ව්‍යාපාර ලෝකයේ ජයග්‍රහණය කරපු විශිෂ්ට ව්‍යාපාරිකයෙක් එක්ක කතා බහ කරන්න අපි හමු වෙමු